Tree the Harm YouTube channel. වාසනාවන්ත පින්වතුනි, පෘථග්ජන මිනිසුන්ගේ හුදී පහන් සංවේගය පිණිස දේශනා කරනු ලබන කාලීන කාව්‍ය දහම් මාලාවේ තවත් පියවරක් ඔබේ සවන් පන්සි සාරාමේ දේශනා කරනු ලබන කාලීන දහම් දේශනාව මෙත් සිතින් අසන්න. මෑත අතීතයේ දුක්බාර දවසක මලහිරු බැසයන් නිසාසල සවසක සමන් කුමර නම් දරුවෙකු මෙරුවා මතුගම පැත්තේ පාලුයි සෞවක කොස්ගොඩ පැත්තේ දරුවා පැහැරගෙන කෝටි දෙකක් කප්පම ඉල්ලූ තැන අම්මා තාත්තා හඬා වැටුන හැටි තවමත් මතකයේ ඇත ආසරණ වුන දසුන මැවෙන විට පපුව දැවෙනවා අමිහිරි මතකය සිතෙහි මිලනුවන් පොඩි පුතු සිහි කර කර කළුගං කොමලිය තවම හඬනවා කළුතර බෝසමින්දුගේ සෙවනේ සිට දරු පැටියාදිය පහරට දැවිත සිදුවන දේයි එදා නොහැඟුණි දරුවා බිහි කළ ඒ අම්මාහට දිවවිත් වට පිට බල බල පිම්මේ දුප්පත් හින්දාලු වතුරට දැම්මේ අසරණ දරුවන් මරන්න කියලා තිබෙන්නේ මොන බාන පොතේද අම්මේ වින්ද්‍යා යාපනෙ පාසල් දැරිය මරාදමපු හැටි ඉවසනු බැරිය සමූහ දූෂණ යකි කර තිබුණි කීමට බැහැ සිදු කර ඇති හරිය රුහුණු නිල්වලා මහාගං ගාවේ බෝනික් කන්මෙන් දරුවන් පාවේ මේ දරු පැටවුන් අනේක් දෙවියනේ කවුරුද කුමටද ගඟකට දැවේ අම්මා තාත්තාගෙන් පාලි ගන්නට සැරසෙන විට පුතු
ලිඳට දමන්නට මාමි මාමි කියලා එය කීවත් වරම් ලැබුණේ නැහැ ජීවත් වන්නට දරුවා බිහි කළ අම්මා හඬන විට ඉවසන්නට බැහැ ජාතක පියෙකුට කොට දෙනියාවෙන් මුළු රට හඬවා ලේ මුසු කෙරුවේ ඇයි කිරි කෙරුවේ ඇයි කිරි සුවඳට සදාචාරය පිරිහුණ දුරාචාරය රජ වුණ ආසියාවේ කඳුළු තොටුපළ බවට පත්ව ඇති අපේ මව්බිමෙහි දිනෙන් දින සිදුවෙන බිහිසුණු අපරාධවලට වගකිම යුත්තන් සොයා යන ගමනේදී බොහෝ තැන්වලදී හෙළිදරව් වුණේ දරු පැටවුන්ගේ මාරයා බවට පත්ව තිබුණේ ජාතක කළ පියා සහ වැදූ අම්මා බවයි. එසේනම් පින්වතුනි, ඔවුන්ට ගැහැණුන් සහ පිරිමින් යයි අමතනවා විනා මව්පියන් යයි කිව හැක්කේ කා හටද? එක් ගැහැණියක් බිහි කර හොර රහසි පුතා ලේවැගිරෙන පෙකෙනි වැල පොතු ගෙලෙහි ඔතා මරලා සැඟෙව්වලු රහසක් රකිනු සිතා මේ පිළිබඳ ඇසුනි රට හැම තැනම කතා තව ගැහැණියක් වාසතවරා දෙතන වටේ කිරිදීපුතුට තබමින් තන පුඩුව කටේ සිදු කළ මහවිපත කලකට ඉහත රටේ පැතිරි ගියා රට හඬවා හතර වටේ හොන්දට ලුණු වැඩිය කියමින් වියරු වැටි තව පව්කාරියක් අයියෝ ගෙදර සිටි සුරතල් දුවගේ ගවමට ගිනි තබපු හැටි කොහොමද කියන්නේ වැගිරේ කඳුළු කැටි මිල මුදලට ගැහැණුන් ලොබවීලා පිටරටටත් දරුවන් විකුණාලා මුදල් සොයයි තව තව සැප විඳුමට එතරමට යහගුණ පිරිහිලා
දසමසක් කුසදරා මෙලොවට බිහි කළ දරුවාට අම්මා වෙස්ගත් චිංචමානවිකාවන් ජීවත්වීමේ නිදහස අහිමි කරද්දී තාත්තා වෙස්ගත් පෞකාර දේවදත්තලාද කරන අපරාධ සුළුපටු නොවේ. මල් කැකුළුවන් පුංචි දරු පැටවුන් අකාලයේ මිය යනවා. තාත්තා එකතුයි දරුවන්ට වහපවා මරණයට පත් කරනවා. පුළුම් මුගුරුවලින් පහරදී මරණයට පත් කරනවා. සහෝර්ද මිනිසුනි, මේ ඇත්තමයි, මේ සත්‍යයක්. අපේ ධර්මදීපයේ ඇසුන සත්‍ය සිදුවීම් රැසක් ඔබට මෙසේ ඒකාත්මික කරේ. අසන්න ඉදිරියට ඔබේ ආදරණීය දරුවන් රැක ගැනීමේ පරම අධිෂ්ඨානයෙන් යුතුව දෙපාතුල් පලා දරුවන්ගේ ලුණු දමන පොතපත නොදී නවතන පාසල් ගමන ආදරයක් සිතේ නැති අබැටක් පමන මිනිසුන් සිටි අද මහතිරිසන් අමන කිරි සුවඳවත් නොමගිය පොඩි දැරියන්නේ මේ අදමයින් තිරිසන් ලෙස කෙලෙසන්නේ මුහුදට ගඟට දරුවන් මිසි කරලන්නේ කොහොමද අනේ මට නම් නෑ වැටහෙන්නේ බුදු අම්මේ දරු පැට විකුමාරලා කුමටද සක් විති රජකාම දරලා මේ ගැන නොසිතන සිතවියවුල්ලු පියවරුමෙන් ඇත දෙව්දත් තෙරලා මගේ බුදුතාත් තේ එපා කියත් දී හඬවැල පෙමින් විලාප දෙද්දි නරුම පියෙක් දුව අනාත කෙරුවාලු තවත් දරු පැටවු බලාහිදිද්දි පියෙක් සිඟිති පොතු දෙපයින් අල්ලා පොළොවෙ ගැහුවාලු දෑවැදි ඉල්ලා හිස පොඩි උන හැටි පිටියේ වැදිලා පාපොත් චාරන පොලිසි ගිහිල්ලා අවුරුදු දොළහයි යන්තම් දියනීට මව නැති ඇය ආද බිරිඳ කිපියෙකුට
කියන්නේ කොහොමද අනේ දෙවියනේ කටක් ඇරලා මේවා ආද රටකට පොයටවත් බණ පදයක් නාසන නරුමයෝ කරමින් දැරියන් දූෂන රිදීජුබිලි ඉහලින් සමරන්දි කෞද නැගුවේ එරෙහිව උත්ගෝෂන බුද්ධි සම්පන්න පින්වතුනි පීතෘත්වය ඉතා උත්තරීතර පදවියක් දරුවන් රකින හේන් පුත්තා රක්ඛතීති පීතා යනුවෙන්ද හඳුන්වනු ලබනවා ඒත් එවැනි ඇතැම් පියවරුන් අද දරුවන් රකිනවාද මහත් ගැටලුවක් එය දරුවන් කෙලෙසා මරා දමන පෞකාර අදමීන්ට පියායයි කිව හැක්කේ කෙසේද තිරිසන් ගති පැවතුන් ඉස්මතු මිනිස් සමාජයේ හුරිරු වද හිංසාවලට ලක්වන අහිංසක දරු පෙටවුන්ගේ මරණයේ වේදනාව අපට මෙතරම් දැනෙනවා නම් ඒ දරු පෙටවුන් වැදූ ධාරක සෙනෙහසින් මෙලී ගිය අම්මාවරුන්ට දරු දුක කොයිතරම් තදින් දැනෙනවා ඇද්ද එවැනි අම්මාවරුන්ගේ හදවතේ වේදනාව අපි දැන් විමසා බලමු මේ ශ්‍රී ලංකා ධරණී තලයෙන් සෙනෙහසින් දරුවන්ට ලං වුණ අම්මාවරු අපමණයි පියවරු අපමණයි ඒ අම්මා ගැනත් ඒ ආදරණීය පියා ගැනත් මා ඔබට කියා දෙන්නේ මෙන්න මෙහිමයි අම්මාගේ ළමෙදට තුරුළු සියුමැලි තොල තියා කිරිබිව් මගේරන් පැටියා හොරු අරගෙන ගියා පුතුනි දියන වෙලේ කවුද මේක කළේ දස මාස මා කුසේ වැඩුන සුරතල් පොඩි කවුද දැමු
ගෙදරට සිරි කතවාගේ මගේ දුවෙහි නැ හුනේ ඒ සිරි කත උදුර ගත්තේ කුමටද මගේ දේතානින් ගලා හැලෙන කිරි ගඟතාව ගලයි දරු පැටියට කිරි කාටද පුතේ උදෙන්ම මගේ දෙපා වැඳලා ගෙදරින් පිට උනේ මට මැවි මැවි පෙනේ සුදු ගෞමෙහි අනේ ඇයිලේ තැවරුනේ පින්වතුනි අහිංසක අම්මලා එසේ වැළපුණත් අපේ දරුවන්ගේ අයිතිවාසිකම් සුරකීම සඳහා ලෝක ලමාදෙනයක්ද නම් කර ඇති බව අපි දන්නවා නේද? එහෙත් එම දිනයට පමණක් සීමා වූ දරුවන්ගේ ආරක්ෂාවට රැකවරණයට ලමාදිනය සමරා පෙය 24ක් ගතවීමටත් පෙර ආතුව සිදුවන්නේ කුමක්ද? වැසිකිලි වාලක වානල හැමක හැමදාම හමු වෙයි ළමා මල සිරුරක් ඉඳුරාම මේ දරු පැටව වනසා ලන්නේද කොම පිළිතුරු දෙන කෙනෙක් මිහි පිට නැත තාම කරන බවක් දරුවන් වෙනුවෙන් සේවා ඇතමෙකු කියා පෑවත් අමතක වූවා හවුහරණයක් බැරිනම් දීමට පාවා කුමටද ළමාදින සෝබන වැඩමේවා
අපේ මව්බිම පුරා මරණයේ සෙවණැලි හොල්මන් කරන මේ මහා විවසනය ගැන අපි අද කාට කියමුද? කාගේ පිළිසරණක් ප්‍රාර්ථනා කරමුද? පුණ්‍ය භූමියක උපන් මිනිසුන් වශයෙන් අපි මේ සූචනීය පුවත අපේ බුදුරජාණන් වහන්සේට සැලකර සිටිමු. සුනීත සෝපාක මට්ට කුණ්ඩලි රජු මාලා වැනි දරුවන්ට අනුකම්පා කළ ආකාරයෙන්ම කරුණාවන්ත අපේ බුදුහාමුදුරුවෝ අසරණ වී ඇති ජාතියේ දරුවන්ටත් අනුකම්පා කරාමි. පිරිහි සදාචාරය රට හතර කොනේ හැමතැන දුරාචාරය ඉස්මතුව පෙනේ. සදහම් දිවයිනට අයියෝ කීමද උනේ? මට කිව මැනවි මාගේ බුදු හාමුදුරු වැනි ගිනිගෙන ඇවිල යද්දී හදවතෙහි සෙනේ පාතාලයේ රාජයන ආවි හරඹ පෙනේ. ඒ පාතාලයට දරුවන් ගොදුරු උනේ. ඇයි දැයි කියනවාද බුදු හාමුදුරු වනේ? දරුවන් අහිමි මව්පියෝ ඇති කුළුණු ගුණේ. වැළපෙයි හඬයි පිළිසරණක් නැතිව අනේ. ලැබුමට දිවරයේ වැඩිහිටියනගේ සෙනේ මග සලසනු මැනවි බුදු හාමුදුරු වනේ. ආදරණීය අම්මේ තාත්තේ, දරුවන් කියන්නේ කාටද? ලොව තිබෙන සුන්දරම වස්තුවකට නේද? මට නම් සිතෙන්නේ මෙන්න මෙහිමයි. මල් කියන්නේ කාට කාට? දරුවන්ටයි පාට පාට. දරුවන් ලොව නොමැති දාට උන් සඳ පායයි දරෑට. දරුවන් ලොව නොමැති දාට උන් සඳ පායයි දරෑට. විකසිත මල් වැනි පිවිතුරු දරු පැටවුන් ලොව විසිතුරු. ආදරයෙන් සුරකින තුරු පායනු ඇත ලෝකෙට හිරු. ආදරයෙන් සුරකින තුරු පායනු ඇත ලෝකෙට හිරු. ලෝකයකට සමිය දෙන්න, ලෝකයකට එළිය දෙන්න, ලෝකයකට සුවඳ දෙන්න, දරුවන් පනමින් රකින්න. ලෝකයකට සුවඳ දෙන්න, දරුවන් පනමෙන් රකින්න. නිදහසේ ජීවත් වීමට කැමැති පින්වන්ත දුවේ පුතේ,
ඔබේ අනාගතය වාසනාවන්ත කර ගැනීම සඳහා මම දෙන මේ අවවාදාත්මක පණිවිඩය හදවතේ සටහන් කරගන්න ආදරයෙන් යුතුව නන්නඳුනනා මිනිසුන් දුටු විට ඔවුනගේ ඇසුරට යන්න එපා තෑගි බෝග රස කන බොන දේවල් දුන්නට ඒවා ගන්න එපා දුන්නට ඒවා ගන්න එපා ටියුෂන් පාසල ඉස්කෝලෙට හා යන විට තනියම යන්න එපා වාහන නවතා අඬ ගැසු පමණින් ඒවට නම් ගොඩ වෙන්න එපා ඒවට නම් ගොඩ වෙන්න එපා ජංගම දුරකතනය මහපිනිලෙකි අනිසිදයට අරගන්න එපා මත් කුඩු මත් පෙති ඇති සැම තැනකම ඒවා නම් ඇස ගැටෙනු එපා නෑදෑහිතවත් අයමය කියලා උදව් පදව් ඉල්ලන්න එපා සැකයක් හිතුනොත් යම් කිසිවෙකු ගැන අම්මට නොකියා ඉන්න එපා අම්මට නොකියා ඉන්න එපා දහවල් කාලයේ ගමන් බිමන් මිස මහරෑ තැන තැන යන්න එපා රූපවාහිනි FM සේවා විකාර වැඩ නරඹන්න එපා විකාර වැඩ නරඹන්න එපා උදේට සවසට බුදුන් වඳිනු මැන දහමට පිටුපා ඉන්න එපා අනේ රත්තරන් දුවේ පුතේ මාගේ නරකට සිත යොමු කරනු එපා නරකට සිත යොමු කරනු එපා ආදරණීය පින්වත් දෙමාපියනි වාසනාවන්ත දරුවන්ට එසේ අවවාද දෙන අතර දරුවනට ආදරය කරන ඔබටද මෙසේ මා පණිවිඩයක් කියන්නම් අසන්න අම්මේ තාත්තේ සුජාත දරූ පැටවුන් පිහි කරන ඔටුනු පලඳවන්නට වේරදරන දෙමාපියනි දරුවන් හා සරණ සැලසිය යුතු ඔබ මයි රැකවරන සැලසිය යුතු ඔබ මයි රැකවරන දරුවන් නිතරම මව්පිය සෙනෙහස විඳින්න කැමතිය ලැබගෙන නිදහස
විමසානිතරම ඕනගේ අදහස නිවැරදි කළමන දරුවන්ගේස හරි හැටිදී උපදෙස් ආවවාද කරමින් යහපත් ගුණ අවබෝද දරුවන් තැනුවොත් නුවණැස පෑද සිදුවන්නේ නැහැ මේ අපරාද දරු සම්පත හැර මව්පිය දෙපළට වටින සම්පතක් වෙන නැත මිහි පිට ඒ දරු පැටවුන් යොමු කර සුමාගට මග පෙන්වමු යාලි නිවහල් රටකට මග පෙන්වමු යාලි නිවහල් රටකට මේ ආකාරයට දරුවන්ටත් දෙමාපියන්ටත් පැහැබර අනාගතයක් ඇති රටක් බිහි කිරීමේ අරමුණින් මා විසින් දේශනා කළ ජාතියේ අහිංසක දරුවන්ගේ සෝචනීය කතා පුවත අවසාන කරමින් හදවතෙහි තෙතමනයක් නැති රාගයෙන් වීරු වැටුණු පෞකාර අධර්ම තිරිසන් ගති සිරිත්වලින් පිරි මිනිසුනට මෙසේ තබන සටහනයි. කෝපෙට වෛරෙට නිදන් ගැනීමට බහිරව පූජා වැට බිලිදීමට නීට කාමරාගෙන් කෙලෙසීමට නොමැත අයිතියක් දරුවෝ මැරීමට පින් මහිමයට ඉපදෙන මහා පොළොව මත ජීවත් වීමේ අයිතිය දරුවනට ඇත තිරිසන් අදම මිනිසුනි නැති හදෙහි තෙත නොතබව මින් පසුව මල් කැකුලකට අත තිරිසන් අදම මිනිසුනි නැති හදෙහි තෙත නොතබව මින් පසුව මල් කැකුලකට අත පින ඇත්නම් ලෝකෙට බිහිවෙන්නට ඉඩ නොදෙන්නේ ඇයි ජීවත් වන්නට මම දෙසුබන පාද දිවි රැක ගන්නට සෙත් කවි වේවා දරු පැටවුන් හට සෙත් කවි වේවා දරු පැටවුන් හට සෙත් කවි වේවා දරු පැටවුන් හට වීඩියෝස් හැමදාම බලන්න අපව subscribe කරලා bell සලකුණ සක්‍රිය කරන්නත්